අද අපි ඇවිල්ලා ඉන්නේ ඩුබායි මෝල්. පිටිපස්සෙන් ඔයාලට පේන්නේ වෝටර් ෆවුන්ටේන් එක. හැබැයි අද අපි ආවේ ඔයගොල්ලන්ට වෝටර් ෆවුන්ටේන් එක පෙන්වන්න නෙමෙයි. වෙනස් විදිය දෙයක් පෙන්වන්න. මේක තියෙන්නේ බර්ජ් ප්ලාසා එකේ ඉස්සරහා Light Art DXB 3D glasses වලින් හදපු වෙනස් විදියේ වැඩක්. අපි යන් ඒක බලන්න. අපි ඇවිල්ලා තියෙන Light Art DXB 2019 show එකට පෙබරවාරි 13 වෙනිදා වෙනකන් තියෙනවා. ඕගොල්ලන්ටත් එන්න පුළුවන්. හොඳම හරිය ඉස්සරහ. තමුන්ගේ වාහනය ගෙනවා නම් පාකින් එකේ දාලා මෙතනට එන්න පුළුවන් ඇවිදගෙන වෝටර් ෆවුන්ටේන් එක ගාවට ඇවිල්ලා එතන අයින දිගේ ඇවිදගෙන එන්න පුළුවන් මෙතන බර්ජ් ප්ලාසා එකේ ඉස්සරහට. එහෙම නැතුව පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එක ගෙනවා නම් එන්න මෙට්‍රෝ එකේ ඇවිල්ලා ඇවිදගෙන එන්න පුළුවන් ටනල් එක දිගේ වෝටර් ෆවුන්ටේන් එක ඉස්සරහට එන්න. එතනින් අයින දිගේ ආවම හරියට එන්න පුළුවන් බර්ජ් ප්ලාසා එකේ ඉස්සරහට. මේක තියෙන බර්ජ් ප්ලාසා එකේ ඉස්සරහා Light Art DXB 2019. පොඩි අයත් අරගෙන ඇතුළට යන්න මේක නියම තැන. පොඩි අයට නෙමෙයි අපිටත් මේක අස්සට ගියාට පස්සේ එළියට එන පාර නම් හොයාගන්න එච්චර ලේසි නැහැ. Light Art DXB show එකට ටිකට්ස් නැහැ. ඔයගොල්ලන්ට එන්න පුළුවන් මේක ෆ්‍රී. බර්ජ් ප්ලාසා එකේ ඉස්සරහ තියෙන්නේ. ඔයාලට වැඩිහිටියන්ට වැඩි පොඩි දායකට ඇත්තටම මේකෙන් විනෝද වෙන්න පුළුවන්. පොඩි අයත් අරගෙන එන්න විනෝද වෙන්න මේ වගේම හරවත් වැදගත් දෙයකින් ආයෙත් වතාවක් ඔයගොල්ලන්ව හමු වෙමු. මේ ඩුබායි ජීවිතේ. you.